ඒ සක්වල ජොලි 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 ජොලි, සක්වල ජොලි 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 ජොලි, සක්වල ජොලි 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 ජොලි, සක්වල සක්වල අනේ සක්වල ජොලි ජොලි, සක්වල ජොලි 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 ජොලි, සක්වල ජොලි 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 ජොලි. ඇයි පුතේ මොකද වුනේ මගේ පුතේ? කාරයා අර ඇලඩින් කාරයා ඌ මට ගැව්වා තේ ගැහල්ලට විදියට. මට පැත්තේ උලකුත් ඇරෙනවා. ඇලඩින් කාරයා ගැව්වද? ඇයි ඇලඩින් කාරයා ගැව්වේ? මොකටද ඒ ඇලඩින් කාරයා ඔයාට ගහන්නේ? අර ඇලඩින් කාරයා මං යද්දි පාර දිගේ. නම්බුනාම සල්ලි වාගේ ඇති කොල්ලෙක් අක්කේ, නුඹ හොයාගත්ති හොඳ වැඩි මල් උස. නම්බුනාම සල්ලි වාගේ ඇති කොල්ලෙක් අක්කේ, නුඹ හොයාගත්ති හොඳ වැඩි මල් උස. මේ ලම්බණ්ඩගේ කොළුවනේ. මං බැලුවා කවුද කියලා. මේ කොයි ගැබටම කොළුවෝ යන්නේ? මොනවද මේ බාල්දි උස්සගෙන යන්නේ? බාල්දිය අම්මගේ රෙද්ද. මොකද්ද උඹ කිව්වේ? හිටපන්කෝ මං අම්මට කියන්න. පොඩි එකා ඉතින් ඉන්න තැන ගන්න ඕන. උඹ තරමට නෙවෙයි කතාව. ඈ? උඹට මං කියලා තියෙනව නෙවෙයි වැඩිහිටි අයත් එක්ක පැහිච්ච කතා කියන්න යන්න එපා කියලා. ඉතින් මං පැහිච්ච කතාවක් කිව්වේ. මේකේ තියෙන්නේ.